දන්නවා අපි වෙළඳ පොලේ අපි සුපර් මාකට් එකේ අපි බਜ਼ਾර් එකේ අපි ඇවිදගෙන යනකොට ඔයාලා දැකලා තියෙනවා වෙළඳ ප්‍රවර්ධන කියන්නේ sales promotion. ඒක තමයි ඉංග්‍රීසි වචනේ වෙළඳ ප්‍රවර්ධනය කියලා හැදිලා තියෙන්නේ. ඒව ඇත්තටම වෙළඳපොලේ විතරක් නෙවෙයි. වෙළඳපොල කියලා කියන්නේ සුපර් මාකට් එක අපි යන රීටේල් කඩේ, තොග කඩේ, ඒ වගේම වෙනයම් ස්ථාන තියෙනවා බඩු විකුණන ස්ථාන, භාණ්ඩාල විකුණන ස්ථාන, ඒව විතරක් නෙවෙයි. අපි ඔයා ගියොත් බැංකුවේ ගහලා තියෙනවා බෝඩ් එකක්. ඔබගේ ස්ථිර තැන්පතුව සඳහා 100ට මෙච්චරක පොලියක් ලබා දෙනවා. ඊළඟට ඔයා ගියොත් ඉන්ෂුරන්ස් එකකට එතන ගහලා තියෙනවා ඔබගේ ජීවිත ආවරණය සඳහා මේ වගේ වට්ටමක්, මේ වගේ කල්පිරීමක්. ඒවා අපි දැකලා තියෙනවා අර ලොකු බෝඩ්ස් වල ලස්සන පෙනන්ස් වල ගහලා එල්ලලා ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි. ඔයා ආහාර ගන්න අලවිසලකට ගියොත්, හෝටලයකට ගියොත් ඒකේ ගහලා තියෙනවා අද මේ බර්ගර් එකක් ගන්න අහවල් ජාතියේ අහවල් බර්ගර් එකක් ෆ්‍රී. බර්ගර් එකක් ගත්තොත් අහවල් කෝලා වර්ගයේ ෆ්‍රී. ඒ වගේ ප්‍රොමෝෂන්ස් තියෙනවා. ප්‍රොමෝෂන්ස් හැම තැනකම. අපි කියමු භාණ්ඩ වාහන අලෙවි කරන තැනකට ගියොත්, කාර් සේල්ස් ෂෝරූම් එකට ගියොත් ඒකේ තියෙනවා වාහන නවත්තලා මේ වාහනේට ගත්තොත් මෙන්න මේ අහවල් දේ ඔයාලට ෆ්‍රී දෙනවා. මෙච්චර කාලයක්, මෙච්චර දුරක්, මෙච්චර කිලෝමීටර් ප්‍රමාණයකට ඔයාලට අපි වොරන්ටි එකක් දෙනවා. සර්විස් ෆ්‍රී දෙනවා. ඒ වගේ වෙළඳාම වැඩි කරගන්න, ප්‍රවර්ධනය කරගන්න කරන අලෙවි උපක්‍රමයක් තමයි sales promotion කියන්නේ. ඇත්තටම sales promotions තියෙන එකෙන් ගොඩක් දේවල්, ගොඩක් කාරණා සිද්ධ වෙනවා මාකට් එකේ වෙළඳ පොලේ. මොකද පළවෙනි එක sales promotion එකක් දැම්මහම අනිවාර්යයෙන්ම එම වෙළඳ සැලේ, එම ආයතනයේ අලෙවි අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. මොකද අපි දන්නවා අපිට ගෙවන්න මුදලට, ගෙවන්න තිබිච්ච මුදලට යම්කිසි වාසියක්, අමතර වාසියක් අපිට ලැබෙනවා නම් අපි ඒ දේ කරා අනිවාර්යයෙන්ම හඹා යනවා. ඒ කියන්නේ ඔයාට නිකන් යම් භාණ්ඩයක් අරගෙන යනට වඩා ඒ භාණ්ඩයත් එක්ක තවත් දෙයක්, තවත් ලාභයක්, තවත් ද්‍රව්‍යයක්, තවත් වාසිදායී දෙයක් අරගෙන ඉන්න ලැබුණොත් ඔයාට අනිවාර්යයෙන්ම ඔයා ඒක කරා යනවා. හොඳම උදාහරණේ බලන්න. සුපිරි වෙළඳ සැලකට ගිහිල්ලා දැන් ඒ මෑතක යුගයේ ඉඳලා සෑම සුපිරි වෙළඳ සැලකම වෙනමම රාක්ක අසුල්ලා තියෙනවා products on discount. විශේෂ ලාභදායී මිල අඩු කරන ලද්ද products වලට වෙනම discounts දාලා තියෙනවා. ඒවා වෙනම ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඇත්තටම ඒවා කරනකොට ඒ discount එක බොහෝ දුරට එම සමාගමෙන් නෙවෙයි දෙන්නේ. ඒ බඩු, ඒ භාණ්ඩ, ඒ ද්‍රව්‍ය අයිතිකාර සමාගමෙන්. මොකද මම එමාන්සේ අවුරුදු 35ක අධ්‍යක්ෂින් තියෙන නිසා මම දන්නවා සුපිරි වෙළඳ සැලකට විකුණන්න ගියාම මේගොල්ලෝ නිගොෂියේට් කරනවා. ඕගොල්ලෝ මෙච්චර ඩිස්කවුන්ට් එකක් දෙන්න, අපි මෙච්චර දෙන්නම් කියලා. ගොඩක් වෙලාවට සුපර් මාකට් එක නෙවෙයි දිනන්නේ. සුපර් මාකට් එක තමයි දිනන්නේ සමා වෙන්න. අර බඩු අලෙවි කරන, ද්‍රව්‍ය අලෙවි කරන සමාගමට ඒ ඩිස්කවුන්ට් එක දෙන්න වෙනවා. මොකද ඒගොල්ලන්ගේ භාණ්ඩය ප්‍රවර්ධනය කරගන්න ඕනින්ද, වොලියුම් එකක් ගන්න ඕනින්ද. මම කතා කරන්න යන්නේ ප්‍රොමෝෂන් එකක් කරලා, ප්‍රොමෝෂන් එකකින් සේල්ස් අලවිය වෙළඳාම වැඩි කරගත්තොත් අනිවාර්යයෙන්ම ඒකෙන් වෙන වාසි මම කීපයක් කියමින් සිටියා. එකක් තමයි සෙනග ඇදෙනවා. ඊළඟට මිල අඩු කරාට පස්සේ අපි කියමු යම්කිසි කිරිපිටි ද්‍රව්‍යයක් තියෙනවා. කිරිපිටි ද්‍රව්‍ය A, කිරිපිටි ද්‍රව්‍ය B. කිරිපිටි ද්‍රව්‍ය B වලට නම් ඔයා වෙළඳ ප්‍රදර්ශනයක්, වෙළඳ ප්‍රවර්ධනයක් කරන්නේ අර කිරිපිටි ද්‍රව්‍ය A එක ගත්ත කෙනා ඒ B කියන ද්‍රව්‍ය අනිවාර්යයෙන්ම මිල අඩු නිසා, ප්‍රොමෝෂන් එකක් නිසා ඒ දේ මිලදී ගන්න උත්සාහ කරනවා, මිලදී ගන්නවා. ඒකෙන් වෙන එක වාසියක් තමයි තමාගේ ප්‍රතිවාදියාගේ, කම්පිටිටර්ගේ මාකට් ෂෙයා එකක් කොටසක් Tamanට එනවා. ඒ විදිහට 100 දෙනෙක් මිලදී ගත්තොත් අනිවාර්යෙන් 10 දෙනෙක්වත් 15 දෙනෙක්වත් එම B නිෂ්පාදනයට හුරු වෙනවා. එතෙන්දී මාකට් ෂෙයා එක වැඩි කරගන්න පුළුවන්. අනිත් එක මිලදී නොගත්තත් අපි ඒ ප්‍රවර්ධනය ඇඩ්වර්ටයිස් කරනවා. වෙළඳ පොලේ රාක්කවල, බැනර්ස් වල, ටීවී එකේ, FB එකේ, පත්තරේ දැම්මහම පාරිභෝගිකයව කියවනවා. ඒ වෙලාවේ මිලදී නොගත්ත එයාට සෙකන්ඩ් ඔප්ෂන් එකක් වශයෙන් එයාගේ මනස තැම්පත් වෙනවා.
ඒ වාසිය තියෙනවා. අනිවාර්යයෙන්ම වෙළඳ සමාගම් රාශියක වැඩ කළ අත්දැකීම් වලින් මම දන්නවා සෑම ප්‍රොමෝෂන් එකකින්ම පස්සේ අවමය 35% වෙළඳාම වැඩි වෙනවාමයි. අවමය 35%. ඒ වැඩිවීම මාස 3ක් විතර එක දිගටම පැවතී යනවා. මාස 3කින් පස්සේ ඒක ආයෙසරයක් ඩ්‍රොප් වෙනවා. හැබැයි ඩ්‍රොප් වෙන්නේ පරණ තිබිච්ච සේල් එකට නෙවෙයි ඊට වඩා වැඩි සේල් එකක් දිගටම කරගෙන යන්න පුළුවන්. එම නිසා ප්‍රොමෝෂන්ස් වලට මුදල් යොදවීම මුදල් අපතේ යාමක් නෙවෙයි. එයින් අනිවාර්යයෙන්ම Tamanට අලුත් කස්ටමර් බේස් එකක්, අලුත් රෙවෙනියු එකක්, අලුත් වොලියුම් එකක් හැදෙනවා. එතකොට අපි කල්පනා කරන්න ඕන අපේ භාණ්ඩයට කොහොමද අපි ප්‍රොමෝෂන් එකක් කරන්න කියලා. කිරිපිටි වර්ග වලට වෙනත් ආහාර ද්‍රව්‍ය වලට කරන ප්‍රොමෝෂන්ස් ගෙවල් අලෙවි කරන සමාගම් වලට හරියන්නේ නැහැ. ගෙවල් අලෙවි කරන සමාගම් වල කරන ඒවා වාහන අලෙවි කරන සමාගම් වලට හරියන්නේ නැහැ. ඒවා ඒවට වෙනස්. එතකොට තමන් අවබෝධ කරගන්න ඕනේ ඒවා තියෙන බේසික්ස්. ඒ බේසික්ස් මේ සේල්ස් වල අනිවාර්යයෙන්ම දැනගත යුතු දේවල්. ඔයගොල්ලෝ කැමති නම් මට කතා කරන්න. මගේ BIZ market YouTube channel එක subscribe කරන්න. මගේ දුරකථන අංකය තියෙනවා. මගේ email ලිපිණය තියෙනවා. මගේ FB එකේ profile එකට එන්න පුළුවන්. BIZ market page එකට ඇවිල්ලා බලන්න. මට පුළුවන් ඕගොල්ලන්ට ඇවිල්ලා කියලා දෙන්න. ඔයගේ ආයතනයේ පාඩු ලබනවා නම් ඔයාගේ භාණ්ඩයක් වෙළඳපොලේ ෆේල් නම් ඒක නැවත ප්‍රවර්ධනය කරගන්නේ කොහොමද කියලා අනිවාර්යයෙන්ම. ඒ වගේම මම කණ්ඩායම් සඳහා සමාගම් සඳහා පුහුණු කිරීමේ සෙෂන්ස් මම කරනවා. ඔයාගේ බිස්නස් එක මට බාර දෙන්න. අනිවාර්යයෙන්ම ඉහළට ගෙනියන්න පුළුවන් විදිහට අවශ්‍ය කරන සියලුම දේවල් වට කරලා දීලා මාස 3ක් ඇතුළත අනිවාර්යෙන් ඔයාගේ වර්ධනය සාතික කරනවා. කරුණාකරලා ඔයා හිතනවා නම් මේ දෙන් ඔයා යමක් ඔලුවට ගත්තා කියලා ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඔයාගේ මිතුරන් අතර ෂෙයා කරගන්න, ඔයාගේ සුපිරි මහත්තුරුන් අතර ප්‍රචාරය කරගන්න, යාළුවන්ට කියන්න. ඕන වෙලාවක මට කතා කරන්න. ඒ වගේම මතක තියාගන්න BIZ market YouTube channel එක subscribe කරන්න. අනිවාර්යයෙන්ම මම අවුරුදු 35ක අත්දැකීම් එක්ක ඉන්නවා ඕගොල්ලන්ගේ වෙළඳාම ඉහළට ගෙනියන්න. මේ නරඹුවාට ඕගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ජය වේවා.